ඉතින් ඔයාලා එකතු වෙලා ඉන්නේ Queer YouTube channel එකේ තවත් emoney වීඩියෝ එකක් එක්ක. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ගෙදර ඉඳන්ම පුංචි typing job එකක් කරනවා දවසකට ඩොලර්ස් 5ක් 10ක් වගේ ප්‍රමාණයක් ලේසියෙන්ම earn කරන්න කොහොමද කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. යාළුවනේ ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ පල්ලා description එකේ දාලා තියෙන link එක click කරලා මෙන්න මේ වෙබ්සයිට් එකට ලින්ක් වෙන්න විතරයි. ඉතින් ඔයා මේ වෙබ්සයිට් එකට රීච් වුණාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ නම විලා 2 captcha. ඉතින් ඔයාලට මේකෙදි කරන්න තියෙන්නේ captchas solve කරලා earn කරන්න. ඉතින් ඔයාට මේකෙදි බලාගන්න පුළුවන් යන්න කියමු. ඔයාට ඔයා captchas 1000ක් fill කරොත් ඔයාට ඩොලර් එකක් හම්බ වෙනවා. ඒ වගේම ඔයා JS captchas 1000ක් fill කරොත් ඔයාට ඩොලර්ස් 2.99 ප්‍රමාණයකුත් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ අපි මෙතන එහාට කොහොමද යන්නේ කියලා බැලුවොත් ඔයාට ඊළඟට කරන්න තියෙන මෙතන sign up කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඒ sign up කියන බටන් එක උඩ ක්ලික් කරාම ඔයා මෙතන register වෙනවා. ඉතින් මෙතනදී ඔයාගේ email එක දාන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ password එක දාන්න. මෙතන password එක ආයෙ දාන්න. I agree කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාව මේ account එකක් මේ 2captcha කියන website එකේ account එකක් ඔයාට create වෙනවා. එතනින් ඔයාට work account කියන එක තමයි select කරන්න දෙන්නේ. ඉතින් යාළුවනේ මම මේ වෙබ්සයිට් එකට කලින්ම sign up වෙලා තිබ්බ නිසා දැන් මම මේ මගේ account එකෙන් login වෙලා ඉන්නවා. ඉතින් ඔයාලට මම තව දෙයක් කියන්න ඕන. ඒ තමයි මේ 2captcha කියන වෙබ්සයිට් එක ගැන reviews ගත්තොත් mouthchat.com කියන වෙබ්සයිට් එකේ මේකේ හොඳ review එකක් දීලා තියෙනවා. ඒ වගේම Trustpilot කියන වෙබ්සයිට් එක මේ 2captcha කියන වෙබ්සයිට් එකට ලොකු රිවිව් එකක් දීලා තියෙනවා. ඉතින් ඒකෙම තේරෙනවා මේ වෙබ්සයිට් එක 100% legit site එකක් කියලා. ඉතින් ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. ඔයා complete කරන නැත්නම් solve කරන captchas කරන මේගොල්ලෝ අනිවාර්යයෙන්ම payment එක දෙනවා. ඉතින් අපි මෙතන ඉස්සරහට ගියොත් ඔයාලට මෙතනින් බලන්න පුළුවන් මෙතන balance එක පේනවා. ඊට පස්සේ financial section එකක් තියෙනවා. ඒ වගේම recognition statistics information කියලා තියෙනවා. ඉතින් මෙතනදී ගත්තොත් ඔයා ප්‍රොෆයිල් එක ක්‍රියේට් කරගත්තට පස්සේ ඔයාට ඊළඟට කරන්න තියෙන්නේ ඉස්සෙල්ලා මෙතන ටැබ් එකට ක්ලික් කරලා මෙතන වර්කද කියලා සිලෙක්ට් කරන්න ඕන. මෙතන වර්ක සිලෙක්ට් කරලා නැත්නම් වර්ක් කියන එක ක්ලික් කරලා ඒක සිලෙක්ට් කරගන්න. ඉතින් ඔයාට ඊට පස්සේ කරන්න තියෙන්නේ මෙතන තියෙන start work කියන බටන් එක උඩ හරිය නැත්නම් මෙතන තියෙන start work බටන් එක උඩ හරිය ක්ලික් කරන්න. ඉතින් මේ බටන් එක උඩ ක්ලික් කරපුවාම ඔයාව මෙන්න මේ වින්ඩෝ එකට වැටෙනවා. ඉතින් වින්ඩෝ එකට එනවා. ඉතින් ඔයාට මෙතනදී කරන්න තියෙනවා ස්ටාර්ට් බටන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් මේ ස්ටාර්ට් බටන් එක උඩ ක්ලික් කරපුවම එයාට ඒ අදාළ captchas එක ඉතින් ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන පෙන්නලා තියෙන දේම මෙන්න මෙතන ටයිප් කරන්න. ඒ කියන්නේ capital symbol ඉලක්කම් ඒ වගේ දේවල් හරියට දාන්න ඕන. නේද? එතකොට මෙහෙම දාලා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන enter බටන් නැත්නම් send කියන බටන් එකට ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ ඊළඟ captcha එක load වෙනවා. ඉතින් මේ captchas ඔයා solve කරන ගාන අනුව තමයි ඔයාට වගේ payment එක up කරගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් මම එකක් fill කරපුවම මෙතන මගේ earn ගාන මෙතන වැඩි වුණා. ඉතින් ඔයාට දැන් මේ වගේ එකක් ආවොත් මේක දැන් තේරෙනවා මම උදාහරණයක් විදිහට ගත්තොත් මේක මට තේරෙන්නේ නැහැ කියලා. නැත්නම් මේක හරියට මට පැහැදිලි නැහැ කියලා ඔයාට තේරුණොත් ඔයාට කරන්න තියෙන මෙතන cannot solve කියන එකට ක්ලික් කරන්න. එතකොට ඒගොල්ලෝ වෙන captcha එකක් ඔයාට දෙනවා. මම කිව්වා වගේම මේකෙදි ඔයා fill කරන solve කරන captchas ගන්න තමයි ඔයාට මේකෙදි ඔයාගේ payment එක increase වෙන්නේ නැත්නම් up වෙන්නේ. ඉතින් අපි බැලුවොත් ඔයාගේ payment එක කොහොමද increase කරගන්න කියලා. අපි බලමුකෝ calculate කරමු. මම කලින් කිව්වේ captchas 1000ක් solve කරොත් ඩොලර්ස් 1ක් හම්බ වෙනවා කියලා. ඉතින් ඔයා හිතමුකෝ දවසකට captchas අඩුම තරමේ 3000ක් කරා කියලා. 3000ක් කරන්න පුළුවන් වුණා. එකම වෙලාවේ ඔන්න ඔයාට දවසේ ඕන වෙලාවක කරන්න පුළුවන්. ඉතින් අපි බැලුවොත් captchas 3000ක් solve කරොත් ඔයාට කීයක් හම්බ වෙනවද කියලා. අපි 3000 බෙදමු 1000න්. ඉතින් ඔයාට හම්බ වෙනවා දවසකට ඩොලර්ස් 3ක්. එතකොට අපි බලමු ඔයා මාසෙන් දවස් 30 වෙනතු අඩුම තරමේ දවස් 25ක් කරා කියලා. එතකොට මේක 25න් ගුණ කරොත් අපි 70. ඉතින් යාළුවනේ ඔයාට ඩොලර්ස් 75ක වගේ ප්‍රමාණයක් earn කරගෙන මේ හැකියාවක් තියෙන මාසයකදී මේකෙන් සාමාන්‍ය දවසක ඩොලර්ස්
10ක් වගේ තමයි යන්න පුළුවන්. එතනින් එහාට දවසකට නම් යන්න බෑ. ඉතින් ඔයාලා දන්නවා අපි හැමදාමත් ඔයාලට ජෙනුයින්ම දේ තමයි දෙන්නේ. earn කරන්න ඔන්ලයින් earn කරන්න පුළුවන් ලේටස්ට්ම දේ තමයි ඔයාලට කියන්නේ බොරු කියන්නේ නැහැ කියලා. ඉතින් අපි බැලුවොත් ඩොලර් එකේ අගය බැලුවොත් අපි USD 12 LKR ඔයාලට බලා ගන්න පුළුවන් රුපියල් 366. ඉතින් යාළුවනේ 366ක් ඩොලර් එතකොට 75 360 කියමු 360 මට 27000ක මුදලක් ලබා ගැනීම හැකියාව තියෙනවා මාසයකට පාර්ට් ටයිම් කරලා. ඉතින් ඔයාලටම තේරෙනවා ඇති මේ වෙබ්සයිට් එක ඔයාලට ලේසියෙන්ම ඔන්ලයින් earn කරගන්න පුළුවන් සයිට් එකක් කියලා. දැන්ම පල්ලෑ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරලා මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා දැන්ම sign up වෙලා captchas solve කරන්න. ඔයාලට පුළුවන් ඔයාලගේ main income එකට අමතරව පොඩි ඉන්කම් එකක් සයිඩ් ඉන්කම් එකක් පාර්ට් ටයිම් මේ ජොබ් එක කරා ඔයාලට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ මේකෙන් අපි ඊට පස්සේ ගියොත් payouts පැත්තට මෙතනදී අපි payouts පැත්ත යනවා. එතකොට මේ payouts එකට ගියාම earn කරපු ගාන ඔයාලට withdraw කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලා wallet එක select කරන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් web money, perfect money, bitcoin, ando cash, pay here, AirTM, bitcoin cash, USDT තියෙනවා. ඉතින් ඔයාලට කැමති payout method එකකින් ඔයාගේ payment එක ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේකදී web money එතකොට perfect money, ando cash උයි පේයි බිට්කොයින් කෑෂ් වලින් තමයි වාට ඩොලර් එකකට වඩා අඩුවෙන් ගත්තොත් ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අනිත් ඒ වලින් USDT බිට්කොයින් වගේ වලින් වඩා ගැනීම හැකියාවක් තියෙනවා. 10ක් earn කරොත් තමයි එතනින් withdrawal ගැනීම හැකියාවක් තියෙන්නේ. ඉතින් යාළුවනේ මේ 2captcha කියන වෙබ්සයිට් එක ගැන ගත්තොත් මට කියන්න තියෙන්නේ ওই ටික තමයි. ඉතින් මේ ලේසිම ලේසි ටයිපින් ජොබ් එක කරලා ඔයාලට පුළුවන් අතීතය ගෙදර ඉඳන්ම මාසෙකට සුපිරි සයිඩ් ඉන්කම් එකක් තියාගන්න නැත්නම් ඔයාලට හොයාගන්න හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකේ මොන හරි ප්‍රශ්නයක් ඔයාලා තිබුණා නම් මේක කරන්නේ කොහොමද කියලා නැත්නම් මේ 2captcha වෙබ්සයිට් එක ගැන තව මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකකින් මගෙන් අහන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි යාළුවනේ ඔයා අපේ මේ කුවේරයා YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් පල්ලෙහා subscribe බටන් එක click කරලා අපිව subscribe කරලා තියාගන්න. එතකොට අපි ඉස්සරහට දාන emoney videos උත් ඔයාට ඉක්මනින්ම බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්නත් share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි ඊළඟ emoney video එකෙන් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්.